දසත ටොප් ස්ටෝරි මෙරටට බුදුදහම රැගෙන ආ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේගේ ලංකා ගමනේ සිහිපත් කෙරෙන පොසුන් පුර පසළොස්වක පොහොය නිමිත්තෙන් අනුරාධපුරයේ සහ මිහින්තලයේ කේන්ද්‍ර කර ගනිමින් වැඩසටහන් රැසක් සංවිධානය වෙමින් තිබෙනවා. අනුරාධපුරයේ පැවැත්වෙන ජාතික පොසුන් උත්සවයට සහභාගී වීම සඳහා හෙට සහ අනිද්දා පැමිණිතයි අපේක්ෂා කරන සංඛ්‍යාව මිලියනයක්. ඒ එන ජනතාවට අවශ්‍ය කරන පහසුකම් ලබා දීම වෙනුවෙන් විශේෂම සනීපාරක්ෂක පහසුකම්, ජල විදුලි ඇතුළු සියලු පහසුකම් ලබා දීම වෙනුවෙන් සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. ඉතින් ජනතාවගේ ඉල්ලා සිටින්නේ අනුරාධපුර නගරයේ බීමට ජලය ලබා ගන්නා නුවරවැව තිසාවැව ඇතුළු පරිසර පද්ධතියට අපද්‍රව්‍ය මුදා හරීමේ වළකින්න කියලා. එළඹෙන පොසොන් උත්සව සමය වෙනුවෙන් දිවයින පුරා ඊයේ දින සවස් භාගයේ උඩ දන්සල් 18207ක් ලියාපදිංචි වෙලා තිබුණා. වැඩිම දන්සල් සංඛ්‍යාවක් ලියාපදිංචි වෙලා තියෙන උතුරු මැද පළාත තුල සියලුම දන්සල් අපි අද දිනේදී පූර්ව පරීක්ෂා කිරීමට ලක් කරනවා. ඒ වගේම එට සහ අනිද්දා දිනේ දන්සල් සියල්ල පරීක්ෂා කරලා අවශ්‍ය උපදෙස් ලබා දෙනවා. පොසොන් පොහොය නිමිත්තෙන් අනුරාධපුරයට පැමිණෙන මගේ ජනතාව සඳහා විශේෂ බස් රථ හා දුම්රිය සේවාවන්ද ක්‍රියාවට ලංවා තිබෙනවා. උතුරු දුම්රිය මාර්ගයේ නඩත්තු කටයුතු තවමත් අවසන් නැහැ. ඒ වුණාට දුම්රිය දෙපාර්තමේන්තුව විසින් මහව දුම්රිය ස්ථානයේ දක්වා දුම්රිය සේවාව ක්‍රියාත්මක කිරීමට මේ වරත් සැලසුම් කරලා තිනවා. මහව දුම්රිය ස්ථානයෙන් අනුරාධපුරය දක්වා ඊළඟම බස් රථ මගින් ප්‍රවාහනය කිරීමට තමයි අපි සැලසුම් කළා තියෙන්නේ. මිහින්තලේ සහ අනුරාධපුරයේ අතර නොමිලේ ගමන් කිරීම සඳහා අවස්ථාවක් ලබා දෙනවා. දිවයිනේ විවිධ පළාත්වල සිට අනුරාධපුර දක්වාත්, තන්තිරිමලයේ දක්වාත්, මිහින්තලේ දක්වාත් දිවෙන විශේෂ බස් රථ සේවාවන් ආරම්භ කරන්නට කටයුතු සම්පාදනය කරලා තියෙනවා. සාමාන්‍ය ගමන්වාරවලට අමතරව අතිරේක බස් රථ 400ක් පමණ පොසොන් උත්සවය වෙනුවෙන් ඉදවීම සඳහා සැලසුම් කරලා තියෙනවා. පොසොන් පොහොය නිමිත්තෙන් අනුරාධපුර ඇතුළු දිවයින පුරා විශේෂ ආරක්ෂාවක් යොදවා ඇති බව පොලිසිය පැවසුවා. යදවීමට තීරණය කළා තියෙනවා 20,000කට ආසන්න පොලිස් නිලධාරීන් සංඛ්‍යාවක්, ත්‍රිවිධ හමුදා නිලධාරීන්ුත් 700කට වැඩි සංඛ්‍යාවක් අපි ඍජුව යොදා ගන්නවා. අනුරාධපුර දෙසට අවධානය යොමු කරොත් මිහින්තලය විහාරස්ථානයේ ආරක්ෂාව සඳහා නිලධාරීන් 700කට වැඩි සංඛ්‍යාවක් අපි යොදවනවා. අනුරාධපුර නගරය ආසිතව රතගාල් 21ක් තියෙනවා. මිහින්තලේ පූජා නගරය ආසිතව රතගාල් 7ක් පමණ ක්‍රියාත්මක වෙනවා. ප්‍රධාන වශයෙන් අපි හඳුනාගෙන තියෙනවා වැව් 30කට ආසන්න සංඛ්‍යාවක් මහජනතාව දියනෑමට යොමු වෙනවා. අවදානම් ස්ථානවල දැන්වීම පොරොවදලා තියෙනවා. ඒ ස්ථානවල දියනෑමට යන්නට එපා. යම්කිසි රතවාහන තදබාධයක් ඇති වුණොත් අපි දුරකථන අංකයක් අනුල්ලා දෙනවා 025 22 21 191. ඊට අමතරව මෙහෙයුම් මැදිරිය තියෙනවා. ඔබගේ දරුවෙක් අතරමං වුණොත්, වැඩිහිටියෙක් අතරමං වුණොත් 025 22 22 124 කියන දුරකථන අංකයට අමතරලා දැනුම් දීමේ හැකියාව තියෙනවා. අනුරාධපුර ප්‍රදේශයේ පමණයි මේ ක්‍රියාත්මක වෙන්නේ. කෙසේ වෙතත් ආරක්ෂාව ප්‍රමාණවත් නැතයි මිහින්තලේ විහාරාධිපති හිමියන් චෝදනා කළා. කාගෙන් මිහිඳුහරුන් පරිගන්නේ? ආරක්ෂාව සම්බන්ධයෙන් මම සෑහීමකට පත් වෙන්නේ නැහැ. පොලිසියෙන් කොච්චරක් දාලා ඉන්නවද කියන එක මම දන්නේ නැහැ. එයාලා මාධ්‍යෙන්නේ කියන්නේ දැනටත් මේ භූමියේ නැහැනේ පොලිසිය. මේ ධාතු මන්දිරිකා තුන් හතර දිනක් කිනු හැරෙන්නේ. මේ කැලේනේ තියෙන්නේ. සතුරාට පුළුවන් ඕන දෙයක් කරන්න. මොකද දුරවල තැනන්නේ. රජේ විහිං එක නිර්මාණය කරලා දීලා තියෙනවා. යම් සීරීමක්වත් වුණොත් මේ පූජා භූමිය තුල රජේ වක් කියනවා. දසත නිවුස් ප්‍රධාන පෝත්‍රිකාශය සවස 6:25ට සුප්‍රීම් ඔස්සේ. දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න. දසත YouTube නාලිකාව subscribe කරන්න.